අඳුරෙන් එළියට රටගෙන යන 2024 අයවැය තිරසර ආර්ථිකයක් වෙනුවෙන් මගෙන් පටන් ගමු. UNP-යට ලබන අවුරුද්දේ UNP-යට නායකයන් 7 දෙනෙක් එක්කෙනෙක් මැදිවට 7 දෙනෙක් ආණ්ඩි 7 දෙනාගේ කැඳහලිය වගේ දන්නේ නැහැ. කමන්නේ තේ ඒගොල්ලන්ට කැමති නම් අපිටම කෝ නේද? පත් කරගන්නට සූදානමින් සිටිනවායි කියලා වාර්තා කරනවා. එක්සත් ජාතික පක්ෂයේ ලේකම් තනතුර හැර අනෙක් සියලු තනතුර අහෝසි කර පක්ෂයේ දේශපාලන වැඩසටහන පරිපාලන කටයුතු ජනවාරි 16 වෙනිදා දින සිට නායකත්ව මණ්ඩලයකට පැවරීමට පක්ෂ නායකත්වයේ තීරණය කරලා තියෙනවායි කියලා එහි වාර්තා කරනවා. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.